आई भवन ताक्षण समय कुछ टेक मिट श्रीलंका यूट्यूब चैनल अरगण तव अनबॉक्सिंग वीडियो अदी गिरलतीन तवत् पार्सल या मेक प्रोग्राम मेक मम ओड करती बैंक सैट अभी बलमु मेक दिगर मेके टैक्स वंना इट दर क्लियरिंग डॉक्यूमेंट मेदनवा तीयला मेके गिवांडविच ड्यूटी का टैक्स रुपये हार दास हाईसिया उपकरण वटनाक रुपये तीस पंद हाकवा डॉलर दिशी किटाणा लैपटॉप डेस्कटॉप कंप्यूटर्स मदरबोर्ड रिपेयर करने को चिप प्रोग्राम करेंट प्रोग्रामेबल चिप्स प्रोग्राम करंट पुलवा विधिये प्रोग्राम का मेगा अडंगे आर टी अटसी नमे एच के वर्ग प्रोग्राम का मेके आर टी अटसी नमे एफ के प्रोग्राम तीन एक मिलेंगे मिगे लंका विधि मम गंड बेलवा मैं अडप्टस्ट नैतु प्रोग्राम विधरा वीजी केबल एचडीएमआई केबल रुपये तीस पंदन नमत मेके फुल अडप्टर सेट का मिले रुपये तीस पंदा अभी बैंक सैट ओडर पोहम ई थिंक मे अडप्टर वेनम गंड रुपये दह दालो दाकना मे अडप्टर स्टिकर इतरा हेम बल पोह मे ओडर पे लाभ आईकिन राइट मेती यूनिवर्सल प्रोग्राम आर टी अटसी नमे इश्कियन मोडल के नो नैंड EMMC, EC, MCU, ISP मे पास्कम सहित अभी मे लागन प्रोग्राम अतर बैंक वे सैट टेकिंग ऑर्डर कर दी लंका गंड सहमे अड़वे मेक मिले गंड पड़वा इवगे रुपये दह दाट पड़ा वेडी बहुत गेन्वी मेदी आप गवर्नमेंट टैक्स इवंडेनो मे उपकरण सदमा रुपये हर दस हाईसी टैक्स सिद्धवना टैक्स भयवेदे आप कंपनी के कथा करना मिचर टैक्स इवंटीन मैं इवं मटन दाँडे अकाउंट लसन कल्ला मेट के कंपनी या निपाट सहसुदाट मिश्र कलर्स संबंधित मे वे बॉक्स मे प्रोग्राम अभी अत लें मे मेक अडप्टर्स तीन विनम बॉक्स कंपेला तीन मैं मे विधि मे विधि ओपन करगा मे बॉक्स राइट मैं मेक तीन प्रोग्राम प्रोग्राम पड़ा एलिए अरकन बलम अभी लोक डिवाइस मे विधि मेके सुधुपाट डिजाइन अर्थम मे विधि सरह बड़ा कलवा यूनिवर्सल प्रोग्राम के मेक एंबोस्कर रोलिंग तीन इवे मे विधि पोटी लिवर तीन मे मेन अडप्ट हॉल आसा इवगे मेके मे पहाल मैं मे पे अभी बलागंड पुलवा वीजी फोर्ट देखा तवर प्रेस कर बटन तीन अभी बल में तीन इनकावे इवगे केलवर तीन एच डी एम आई फोर्ट मैं मे विधि मिता तीन मे पे डेटा केबल गाने फोर्ट तीन इवगे पवर सप्लाई करोट तीन मे पिछले तीन मे स्टिकर मेके मे स्टिकर के अभी बड़ा वेबसाइट नेम मे वेबसाइट के लंकर बड़े मैं
මේ ප්‍රොඩක්ෂන් එක කරන ifix.net.cn කියන වෙබ්සයිට් එක අපිට පරීක්ෂා කරලා බලන්න පුළුවන් මේක වැඩි විස්තර දැනගන්න මේ බොක්ස් එකේ මේ පළවෙනි කොටස අයින් කරන් පස්සේ VGA කේබල් එකකුයි HDMI කේබල් එකකුයි මේකට ලැබිලා තියෙනවා ඒ වගේ මේ විදිහේ පොඩි කනෙක්ටර්ස් කීපයක් මේ ප්‍රෝග්‍රෑම් එකේ තියෙන බොක්ස් එකේ අන්තර්ගත වෙනවා රයිට් අපි ඊළඟට මේකත් එක්ක හම්බෙච්ච අමතර බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා බලමු A90 කියලා තියෙනවා අපිට ඒ වගේම Weston Electronics කියලා ගහලා තියෙනවා මේ බොක්ස් එකේ කාඩ්බෝඩ් බොක්ස් එකක් තියෙනවා අපි බලමු මේක විවෘත කරලා මොනවද තියෙන්නේ කියලා මේක මෙන්න මේ විදිහට PLCC extractor කියලා එකක් තියෙනවා ඒ වගේම තව කැලි ගොඩක් මේක ඇතුලේ අන්තර්ගත වෙලා තියෙනවා anti static strap එකක් අපිට පේන්න තියෙනවා ආයි වගේම මේ විදිහේ පොඩි සක එකක් තියෙනවා මේකෙන් කරන්නේ අපේට soldering වලදී අපේ motherboard එකේ තියෙන chip වර්ග ගලවලා එළියට ගන්න තමයි මේ විදිහේ vacuum සක එකක් භාවිතා කරන්නේ මේ විදිහට මේකේ කේබල් වර්ග ගොඩක් අන්තර්ගත වෙනවා මේ තියෙන්නේ anti static strap එකක් අපිට අතේ දාලා පාවිච්චි කරන්න පුළුවන් මේක තමයි අපේ අතේ තියෙන ඉසුතු විද්‍යුත් ආරෝපණ ground කරගන්න තියෙන උපකරණය මේකත් මේ පැකට් එකලා free හම්බ වෙන device එකක් තව කේබල් වර්ග ගොඩක් මෙන්න මේ විදිහට තියෙනවා අපි මේවා එකින් එක පිළිලිට අරගමු මේ විදිහට ගත්තාම මේකේ බලා ගන්න පුළුවන් අපිට කෑලි 33ක් විතර වගේ මේකත් එක්කලා ෆ්‍රී හම්බෙලා තියෙනවා සොකට්ස් සහ ඇඩැප්ටර්ස් හම්බෙලා තියෙනවා කේබල් වර්ග හම්බෙලා තියෙනවා එක එක ඩිස්ප්ලේ කියන්නේ අපිට මේ උපකරණයෙන් පුළුවන් මදර්බෝඩ් වල තියෙන ප්‍රෝග්‍රෑමබල් චිප් ප්‍රෝග්‍රෑම් කරන්න ඒ වගේ එරර්ස් හදන්න ඒ වගේ බෑකප් එකක් ලබා ගන්න දැන් BIOS එහෙම BIOS එකේ බෑකප් එකක් ලබා ගන්න ඒ වගේම අලුත්ම BIOS version එක මේකට install කරගන්න ඒ වගේම firmware update කරන්න LCD display වල IPS display වල ගොඩක් ඒවා program කරන්න ඕ මේ කොටද වෙයි දෙසැම්බර් මාසෙ 22 හවස 7:08ට තමයි මේක order කරලා තියෙන අද වෙද්දි 2021 පළවෙනි මාසේ 8 වෙනිදා අද තමයි මට මේ device එක අතට හම්බ වුනේ ඉතින් මේකත් එක්කලා මේ හම්බෙලා තියෙන විශාල ප්‍රමාණයක් වෙන මේ adapters එක්කලා මේ මුළු set එකටම මට වියදම ගිහිල්ලා තියෙන්නේ රුපියල් 35,000යි තව tax එකක් එක්කලා රුපියල් 4000 තව tax එකක් විදිහට රුපියල් 4600ක් වියදම් වුණා ඉතින් මම හිතන්නේ රුපියල් 40,000කට ආසන්න මුදලක් මේකට වියදම් වෙලා තියෙනවා ඉතින් මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක් ගත්තාම සාමාන්‍යයෙන් සෑහෙන වැඩ කොටසක් ආවරණය වෙන්න නැත්නම් මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක නැත්නම් RT809H කියන ප්‍රෝග්‍රෑම් එකකින් සෑහෙන ටෙක්නීෂියන් ලෙවල් එකකින් සෑහෙන වැඩ කොටසක් ආවරණය කරගන්න පුළුවන් ප්‍රෝග්‍රෑම් එකක් තමයි මේක. ඉතින් මේකට කරන ආයෝජනය ලංකාවේදී මේ ටික ලබා ගන්න වියදම් කරනවා නම් සාමාන්‍ය රුපියල් 50,000ක් විතර වගේ වෙනවා. ඊටත් වැඩි වෙන්න පුළුවන්. ඔබට ලංකාවේ තියෙන වෙබ්සයිට් වල මේක බලා ගන්න පුළුවන් සර්ච් කරලා මේක ගණන් කොහොමද කියලා. ඒ වගේම මේ ප්‍රෝග්‍රෑම් එකේම RT809F කියන මොඩල් එකකුත් තියෙනවා. ඒ ප්‍රෝග්‍රෑම් එකයි මේකයි සලකපුවාම මේක සහ ඒක අතර වෙනස ගැන කියනවා නම් මේකෙන් වැඩ 100ක් කරන්න පුළුවන් නම් සාමාන්‍යයෙන් ඒ ප්‍රෝග්‍රෑම් එකෙන් වැඩ 20ක් විතර කරන්න පුළුවන්. 120ක් විතර කරගන්න හැකියාව තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් පොඩි පොඩි දේවල් ටිකක් ගොඩදා ගන්න ඒ ප්‍රෝග්‍රෑම් එකෙන් පුළුවන්. ඉතින් ඊට වඩා ගොඩක් වැඩ සහ වැඩ කිඩ තියෙන ප්‍රෝග්‍රෑම් එකක් තමයි මේ RT809H කියන එක. මම බැලුවා මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක්. දැන් මේවා මේ සාමාන්‍ය ගුරු මුස්ටි වගේනේ ඔය වගේ ප්‍රෝග්‍රෑම්
සහ රිපෙයාර් කරන කට්ටියගේ ටෙක්නිෂියන්ලගේ මේ ගුරු මුෂ්ටි වගේ තමයි මේ වගේ ප්‍රෝග්‍රෑම් එක රිවිව් එකක් නොකරන ගොඩක් වෙලාවට හේතුව. සිංහලෙන් මම දැක්කේ නෑ මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක් රිවිව් එකක් කරලා තියෙනවා. ඉතින් මම මේක අතට හම්බෙච්ච ගමන් මේ රිවිව් එකක් කරලා පෙන්නුවේ අපි ගොඩක් දැනුම හංගගෙන ඒක මාකට් කරන එක තමයි කරන්නේ. ඉතින් මේ ඇත්තටම මිනිස්සු ඉගෙන ගන්න ඕන දේවල් මේ වහංගගෙන මාකට් කරලා එකෙන් කීයක් හරි හොයාගන්න එකට වඩා කෙනෙක් දැනුමක් ලබා ගන්නවා නම් ගොඩක් හොඳයි. අපි බලමු ඉස්සරහට මේ වගේ ප්‍රෝග්‍රෑම් එකක් පාවිච්චි කරන්න කොහොමද, මේකෙන් යම් කිසි දෙයක් ප්‍රෝග්‍රෑම් කරන්න කොහොමද, නිවැරදිව වැඩේ කරගන්න කොහොමද කියන එකත් ඉදිරි වීඩියෝ එකේදී අපි සාකල් බලමු. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් එක ගැන ඔබට මොකද තියෙන සමහරට ඔබ මේක පාවිච්චි කරනවා වෙන පුළුවන්, මට වඩා ලොකු අධ්‍යයනයක් තියෙනවා වෙන පුළුවන්, මම තාම මේ සබ්ජෙක්ට් එකට අලුත්. ඉතින් මේ වගේ ප්‍රෝග්‍රෑම් එකකින් කරන්න පුළුවන් වැඩ මොනවද, මොනවද කරන්න බැරි වැඩ, ඒව ගැන අපි ඉස්සරහට සලකා බලමු. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔබට මොකද තියෙන්නේ, මේ වීඩියෝ හොඳයිද නැද්ද, නැත්නම් මේක විස්තර මදිද මොකද්ද කියලා ඔබට ඔබේ කමෙන්ට් එක මේ ගැන ඔබේ තියෙන අයිඩියා එක නැත්නම් ඔබේ තියෙන අදහස කමෙන්ට් එකක් විදිහට පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න පුළුවන්. ඔබට මේ වීඩියෝ එක වැදගත් වෙනවා නම් ඔබ මේක මිලදී ගන්න අදහසක් තියෙනවා නම් එහෙම ඔබට මම පහසුවක් වෙන්න මම මිලදී ගත්ත ලින්ක් එක මේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. එතකොට ඔබට ගිහිල්ලා බලන්න පුළුවන් සාමාන්‍යයෙන් මේක කොච්චර මිලක් වෙනවද, මේ වෙද්දි මේක ලංකාවෙන් ගන්න එකද ලාභ, නැත්නම් මේ බෑන්ගුඩ් සයිට් එකෙන් මම ගෙන ගත්ත වගේ ගෙන ගන්න එක ලාභද. මම හොයන වෙලාවේ මේක තමයි ලෝකේ කොහෙන් බැලුවත් ලංකාවට ගෙන ගන්න තිබිච්ච අඩුම මිල ට්‍රාන්ස්පෝර්ට් එකත් එක්කලා අඩුම මිල ප්‍රෝග්‍රෑම් එක මේක තමයි ඒ වෙලාවේ තිබුණේ. ඉතින් මේ වෙනකොට ඒ තත්ත්වය වෙනස් වෙන්න පුළුවන්. AliExpress එකේ මේක shipping charge ගොඩක් වැඩි, ඩොලර් 60ක් 69ක් 70ක් වගේ වෙනවා. ඉතින් මේක ඊට වඩා සැහෙන අඩු මුදලකට තමයි මට හම්බෙලා තියෙන්නේ. ඔබට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් ඔබට ඒකට ගන්න දෙයක් තිබ්බනම් ඒ ගැනත් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් මේ වීඩියෝ නරඹපු ඔබට බොහොම ස්තුතියි. තවත් දවසක අලුත් වීඩියෝ එකෙන් හම්බෙමු. ස්තුතියි.